සියලුම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට අපගේ නාලිකාව සබස්ක්‍රයිබ් කර එකතුවන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. අද අපි බලමු මේ බුද්ධ ශාසනය තුළ ශ්‍රේෂ්ඨ මහරහතන් වහන්සේ නමකගේ ඉතාම ආශ්චර්යමත් ජීවිතයේ ඒ ජීවිත කතාවේ කාරණා කීපයක් මේ ධර්ම දේශනාවේදී ඔබට සද්ධාව ඇතිවෙන ආකාරයට කියල දෙන්න මං කල්පනා කර. ඒ තමයි නාලක මහරහතන් වහන්සේ ගැන. මේ බුද්ධ ශාසනයේ වැඩ සිටිය එක්තරා මහරහතන් වහන්සේ නමක් නාලක මහරහතන් වහන්සේ. උන්වහන්සේ දූතාංගධාරීන්ගෙන් අග්‍ර මහාකාශ පහතුර නාලක මහරහතන් වහන්සේ කියන උන්වහන්සේ මෝනීය වත පිරුව කියන එකත් දූතාංග වගේ අමාරු එකක්. දූතාංග ගැන බහල ඇති. නිවන් අවබෝධය පිණිස දූතාංග වැඩිය යුතුවීම කියලා කොහෙවත් නෑ. හැබැයි යම් යම් ශ්‍රාවකයෝ කෙලෙස් තැවීම පිණිස දූතාංගෙන් කෙලෙස් තවනවා. තමන්ගේ කෙලෙස් ධර්මයන් යටපත් කර ගැනීම පිණිස යසීරු දූතාංග පුරුදු කරන. සමහරු එකක් දෙකක් කීපයක් වෙනවෙනම පුරුදු කරන. ඒ අතර මහාකාශිප මහරහතන් වහන්සේ සියලු දූතාංගයන් දරාගෙන වඩපු මහා පුදුම කෙනෙක්. ඒ වගේ මේ සම්බුද්ධ ශාසනය තුළ මුළු බුද්ධ ශාසනයටම එක්කෙනයි. ඒ මෝනීය වතපුරන්න. ඒ උතුම් මෝනීය වත පිරුවේ නාලක මහරහතන් වහන්සේ. පිංහතුන මීට කල්ප ලක්ෂයකට පෙර. එදා හංසවතී කියන නගරේ එක තරුණෙක් හැටියට මේ කෙනා මේ නාලක මහරහතන් වහන්සේගේ පෙර සංසාර ජීවිතය ඉපදිලා හිටිය. දවසක් බුද්ධ ප්‍රමුඛ සංඝයා දකින්න ගිය වෙලාවේ බුදුරජාණන් වහන්සේ ඒ සඟ පිරිස අතර එක්තරා ස්වාමීන් වහන්සේ නමකගේ ගුණ වර්ණා කරමින් උන්වහන්සේට වතක් දේශනා කර. ඒ තමයි මෝනීය වත. උන්වහන්සේ වත පුරද්දී උන්වහන්සේට ඒ වත පුරණ ආකාරය ගැන උපදෙස් දීලා උන්වහන්සේ වර්ණා කර. එදා මේ තරුණයාගේ හිතෙත් ඇති වුණ අනේ මටත් යම් බුද්ධ ශාසනයක මටත් බුදු කෙනෙක්ගේ මේ වගේම මේ මෝනීය වත පුරාගන්න මට අනුග්‍රහ ලැබෙනවනම් කොච්චර දෙයක්ද මං ඒක සම්පූර්ණ කරනවා. අනාගත බුද්ධ ශාසනයක. ඒ කාරණය හිත දරාගෙන බුදුරජාණන් වහන්සේට ආරාධනා කර ස්වාමීණි හෙට දවසේ ඉඳම් දින 7ක් මගේ නිවසට දානයට වඩෙන්න. බුදුරජාණන් වහන්සේ ආරාධනය පිළිගත්තා. බුද්ධ ප්‍රමුඛ සංඝයාට බොහෝම සද්ධාවෙන් ගෞරවයෙන් දවස් 7ක් පුරා මහා දාන වැටක් පැවැත්ව දන් දුන්න. එක දවසක් දෙකක් තුනක් නෙමේ දවස් 7ක් පුරාම දන්දු. මෙහෙම දන්දීලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ වැඳ වැටිලා තමන්ගේ ප්‍රාර්ථනාව සිහිපත් කර. බුදුරජාණන් වහන්සේ පියවතුරා බුදුරජාණන් වහන්සේ මීට කල්ප ලක්ෂයකට පෙර. උන්වහන්සේ බුදුවැසින් දැකලා විවරණ දුන්නා පින්වත ඔබ තව කල්ප ලක්ෂයක් ගිය තැන. ගෞතම නමින් බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙනවා. ඒ බුද්ධ ශාසනය ඔබ නාලක මහරහත්තන් වහන්සේ හැටියට. ඔබ උතුම් ධර්මය අවබෝධ කරගෙන මේ මෝනීය වතපුරල නික්ලේශී භාවයට පත්වෙලායි බුද්ධ ශාසනයේ බබලෝමින් ඔබ පිරිනිවන් පාන. එදා ඉදං බොහෝ ගුණධර්ම පුරාගෙන කල්ප ලක්ෂයක් පුරා සසරි ගුණ පුරාගෙන පින්කරගෙන එහෙම ඇවිල්ලා අපේ බෝසතාණන් වහන්සේ මවකුස පිළිසිඳගෙන ලෝකෙට බිහිවෙන්නත් කලින්මයි මේ පින්වන්ත කෙනා දෙව්ලොවින් මනුලවට ආවේ. ඇවිල්ල පිළිසිඳ ගත්තේ අසිත තාපසයන් වහන්සේගේ නැගනියගේ කුසේ. ඔබ හල ඇති අසිත තාපසයා කියල තාපසය ගැන. ඒ තමයි අපේ බෝසතාණන් වහන්සේ ඉපදිච්ච දවසේ. මනෝමය ශරීරයෙන් දෙව්ලොවට ගිහිල්ල භාවනා කර හිටපු තවසෙක් හිටිය. මනුස්සලෝක කවුරුත් දන්නේ බුදුවෙන කෙනෙක් පහළ වනා මේ තරම් පින්වන්ත කෙනෙක් ලෝක පහළ වනා කියලා මනුස්සලෝකයයි දන්න. හැබැයි දෙවියන් සදෙව්ලෝම දෙවියන් ප්‍රීති ගෝසා කරනවා. දිවිය ලෝක එකම මගුල්ගයක් වගේ. දිවිය නැටුම් ගැයුම් වාදන වෙනදත් දවල් කාලි විවේකෙන් වැඩ ඉන්න
මේ හිත දියුණු කරපු අසිත තාපසයන් වහන්සේ මනෝමය ශරීරයෙන් දෙව්ලොවට වඩි. එදා මුළු දිවිය ලෝකම සරසන හැම්ම දෙව්ලොවකම දෙවියන් පුදුම සතුටකින් මේ අසිත තාපසතුමාත් අසිත මුනිතුමාහනවා දෙවියනි අද මේ තරම් සතුටක් මෙච්චර සතුටක්. එතකොට දෙවරු කෙන ඇයි දන්නේ නැද්ද මේ තුන් ලෝකෙටම යහපත උදාකරන මහා පින්වන්ත කෙනා අද පින්වන්ත මහාමායා දේවී කුසින් ලෝකෙට බිහි වුණා සුද්දෝදන රජතුමාගේ පුතෙක් හැටියට ඇයොබ දන්න ඇද. මේ කාරණි දෙවියන්ගෙන් දැනගත්ත. ඉක්මනට මනුලොවටාව තමන්ගේ ඕලාරික ශරීරයට ඇතුල්ලෙලා මාලිගාවට කියා. ගිහිල්ල සුද්දෝදන රජතුමාගෙන් ඇහුවා රජතුමනි පුත්කුමාරයෙක් ලැබුණත්. මේ අසිත මුනිතුමා අසිත තාපසතුමා කියන්නේ සුද්දෝදන රජතුමා ඇතුළුවේ රාජකය පෙළපති අයට ශිල්ප ශාස්ත්‍රෝ ගන්නපු ගුරුවරය. කාලයක් රාජකීය මේ සුද්දෝදන රජ පරම්පරාව ඇතුළු ඒ රාජ පවුලල කුමාරුලුන්ට ශිල්ප ශාස්ත්‍රු ගන්නල පස්සෙ මේ ගුරුතුමා හිමාල මහ වනයට ගිහිල්ල තාපස පැවිද්දෙන් පැවිදි වෙලා තවස් දම් පුරමින් හොදට හිත වඩාගත්. අෂ්ට සමාපත්ති පංචා අභිඥා පැත්තටම හිත වඩාගත්. ඒ නිසා හැමෝගෙම ගෞරවයක් තිබ්බ අසිත මේ මුනිවරය ගැන මේ අසිත තාපසතුමා එදා මාලිගාවට එනකොට සුද්දෝදන රජතුමා ඇතුළු පිරිසට පුද්දුම සතුටක් මේ තරම් හිමාලෙ වැඩඉන්න මේ හිත වඩන මගේ ගුරුවරයන් වහන්සේ නේද මේ ආව මේ පුත්කුමාරය ඉපදිච්ච දවසේ අසිත තාපසතුමහනවා රජතුමනි පුත්කුමාරයෙන් ලැබුණන් මට ඒ පුතා බලන්න පුළුවන්ද මේ පුංචි පුතාව ගෙනල්ල පෙන්නවා බෝසත් පුතා එකින් එක මහාපුරුෂ ලක්ෂණ දිහා විමස බැලුව මේ මහාපුරුෂ ලක්ෂණ ඒ පුංචි බෝසතාණන් වහන්සේගේ සිරුරෙ තියෙනවා දැකලා පුදුම සතුටක් ඇති වුණා ඒ වෙලාවේ සිරිපතුලේ මේ මහාපුරුෂ ලක්ෂණ විමසද්දී සිරිපතුල මේ අසිත තාපසයන් වහන්සේගේ ජටාව වැදුණා ඒ වෙලාවෙම දෑත් නලට අරගෙන වන්දනා කරාමේ පුංචි බෝසත් පුතාට රජතුමා පුදුම වුණා මේසා මහත් ගුණ ඇති මේ ඉරදිමත් මේ අසිත තාපසතුමා මේ පුංචි බෝසතාණන් වහන්සේට මගේ පුත්‍රරත්නයට නේද මේ වන්දනා කරන්න. එහෙමම සුද්දෝදන රජතුමත් බෝසතාණන් වහන්සේට පළවෙනි වතාවට පියෙක් හැටියට බුද්ධත්වයට පත්වෙන ආත්මය උන්වහන්සේට පුංචි වයසෙදි මේදා වන්දනා කර සුද්දෝදන රජතුමා. ඒ වෙලාවේ සුද්දෝදන රජතුමාට කියා හිටිය රජතුමනි මේ මහා පින්වන්ත කෙනෙක් මේ කෙනා ඒ කාන්තෙන් ලෝතුරා බුද්ධත්වයට පත්වෙන හැබැයි රජ්ජුරුවන්ට අවශ්‍ය බුදුවෙන පුතෙක් දකින්න නෙමෙයි සක්විති රජ වෙනවා දකින්න. එදා මේ අසිත තාපසතුමා තමන්ගේ නැගනියගේ නිවසට ගිහිල්ල කීව නැගනිය සුද්දෝදන රජතුමාගේ පුට්ටරත්නය මහා පින්වන්ත කෙනෙක් ඒ කාන්තෙන් ලෝතුරා බුද්ධත්වයට පත්වෙන ලකුණු ඇති කෙනෙක් යම් දවසක ගෙහි ජීවිතය අතහැරලා ඒ කාන්තෙන් ලෝතුරා බුද්ධත්වයට පත්වෙන ලකුණු තියෙනවා ඒ නිසා හැබැයි මන්දැන් වයසයි වයෝර්ධ කෙනෙක් මට ඒ මහා පින්වන්ත දර්ශනය දකින්න මට වාසනාව නෑ මගේ ආවිශ්‍ය තව නොබෝ කාලිකින් අවසන් වෙනවා නැගනියනේ ඔබේ පුත්‍රරත්නය නාලක පුතනවා එතකොට අසිත තාපසතුමාගේ නැගනීගේ පුතා නාලක නැගනීට කිව්වා ඒ වෙනකොට පුංචි මේ පුතා සෙල්ලං කරන හැදී වැඩෙන වයස කිව්වා මේ පුතා දැනුම් තේරුම් ඇති වයසේනකොට පැවිදි කරන්න උන්වහන්සේ වෙනුවෙන් පැවිදි කරවන්න කිව මේ මගේ ඉල්ලී මයි කියව නැගනී කැමති වුණා දැන් බෝසතාණන් වහන්සේ ගිහි ජීවිතය තුළ හැදී වැඩෙන කාලෙ රාජකුමාරය අර අසිත තාපසතුමා මිය යන්න කලින් ආයමත් ඇවිල්ලා මෙන්න මේ කාරණය උන්වහන්සේ බුදුනා කියලා ආරංචි වුණො උන්වහන්සේ හොයාගෙන ගිහිල්ල අහන්න මෝනීය වතපුරන්නේ කොහොමද ඒ වතපුරණ උතුම් ශ්‍රාවකයෙක් වෙන්නේ කොහොමද මෙන්න මේ විදියට උන්වහන්සේකින් විමසන් උන්වහන්සේ මග කියා මේ කාරණා කියලා අසිත තාපසතුමා තමන්ගේ ආවිශ්‍ය ගෙවලා මේ තාපසතුමා මිය ගිය මේ නාලක පුතනුවන් තරුණ වයසේ මෙතකොට අපේ බෝසතාණන් වහන්සේ අභිනිශ්ක්‍රමණය කරලත් නෑ
තමන් තරුණ වයසිම තාපසාරාමයකට ගිහිල්ලා සතර දිසාවට වන්දනා කළ තවුස් පැවිද්දෙන් පැවිදි වුණ. ඒ පැවිදි වෙන්නේ මේ ලෝකයේ බුදු කෙනෙක් පහළ වෙනවද අනාගතයේ ඒ බුදුරජාණන් වහන්සේ උදෙසා මාගේ පැවිද්ද වේවා කියෙන අධිෂ්ඨාන. තාම උන්වහන්සේ බුදු වෙලානෑ. අභිනිස්ක්‍රමණය කරන්නත් කලින් උන්වහන්සේ වෙනුවෙන්ම හිස රැවුල් හිස මුඩු කරලා කෙස් රැවුල් ඉවත් කරලා කසාවත් දරාගෙන තවස් පිරිකර දරාගෙන තාපස පැවිද්දෙන් පැවිදි වුණා. හිමාල මහ වනාන්තරයට ගිහිල්ලා අර අසිත මුනිදුමන් පුරුදු කරපු ඒ භාවනාවන් පුරුදු කරගෙන තාපස පැවිද්දෙන් තවස් ජීවිතයක් ගත කර. හොඳට භාවනා කළ හිත වඩාගත්. සමත භාවනාව පැත්තෙන් හොඳට ධ්‍යාන උපදවාගෙන හිමාල මහ වනාන්තරයේ මේ අසිත තාපසතුමාගේ මුණගුරා දැන් භාවනානු යෝගී වැඩයින්න. ඔහොම ඉන්න අතරේ අපේ බෝසතාණන් වහන්සේ වසර 29දී ගිහි ජීවිත අතහැරලා මහා අභිනිස්ක්‍රමණය කර අවුරුදු 6කට ආසන්න කාලයක් දුෂ්කරක්‍රියා කරා. එදා වෙසක් පුන් පොහෝ දවසේ බෝධි මූලයේදී දස බිම්බරක් මාරසේනා පරාජය කරලා ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වුණා. සත්සතිය අවසන් වෙලා ඉසිපතන මිගදායට වැඩම කරලා පස්වක භික්‍ෂූන් වහන්සේලාට ධම්ම චක්ක දේශනාව පැවැත්ව. ඒ දේශනාව අවසන් වෙනකොට දෙවිවරු ප්‍රීති ගෝසා කර සාධකාරදුන් අපපතිවත්්‍යයන් ශ්‍රමණයනවා බ්‍රාහ්මණයනවා දේවේනවා මාරයනවා කියන කිවාලෝකස්මී. මේ ලෝකෙ මේ දේශනාව වෙන කිසිම මනුස්සයකුට ශ්‍රමණයකුට බ්‍රාහ්මණයකුට දෙවියකුට මාරයටවත් කරන්න පුළුවන් දේශනාවක් නෙවෙයි. ලෝතුරා බුදු කෙනෙක්මයි පහළ වෙලා මේ දේශනාව කරන්න. බුදුරජාණන් වහන්සේ ධම්ම චක්කේ පැවැත්තුවා කියලා බෝමාටු දෙවියන්ගේ පටන් ඉහලට අකනිටා බමලුව දක්වාම දෙවියන් ප්‍රීතිගෝසා කර. ඒ දෙවියන්ගේ ප්‍රීතිගෝසා හඬ එදා මේ නාලක තාපසතුමාට හිමාල මහ වනාන්තරයේ භාවනා කරපු තවස්තුමාට දෙවියන්ගේ ප්‍රීතිගෝසා සාධකාරහඬ ඇවුණ. ඒ වගේම ධම්ම චක්ක දේශනාව අවසානය අප්‍රමාණෝච උලහාරෝ ඕභාසෝ ලෝකයේ පාතුරහෝසි. දෙවියන්ගේ දේවානු භාව ඉක්මවාගිය ආලෝක දහරා පැතිරුණා ලෝකෙ පුරා. පොළොව සෙලවුනා කියලා ඔබ බොහෝ දේශනාවල බුදු හාමුදුරුව ගැන උන්වහන්සේගේ ජීවිතය තැන්තැන්වල අහල. මතකතියාගන්න ඒ පොළොව සෙලවීම කියන්නේ භූමිකම්පා ඇතිවීමක් නෙමෙයි. සාමාන්‍ය සිකිසිම සත්‍යයකුටවත් හානියක් නොවෙන විදිහට පොළොව සෙලවීමක් සිද්ධ වේ. මේ වෙලාවේ මේ කුමක් නිසාද කියලා භාවනාවෙන් බැලුවා නාලක ස්වාමීන් වහන්සේ. ඒ වෙනකොට තාපසයන් වහන්සේ. උන්වහන්සේට වැටහුණා බුදු කෙනෙක් පහළ වෙලා උතුම් ධම්ම චක්ක දේශනාව දේශනා කළ දහම් ගඟ විවර කරල දෙවියන් සාධකාර දෙන්නේ නිසා. ඒ වෙලාවෙම නැකිටලා සතර දිසාවට වන්දනා කරලා බුදුරජාණන් වහන්සේ වැඩ සිටින දිසාවට ගමන් කරන්න පටන් ගත්ත දෙවියන් වහන්සේ සාධකාරදිදී මඟ පෙන්වා. බුදුරජාණන් වහන්සේ හොයාගෙන යනකොට උන්වහන්සේ ප්‍රථම රහත් 69ට පළවෙනි වස් කාලය අවසන් වෙලා චරිත භික්කවේ චාරිකම් බහුජන හිතාය බහුජන සුඛාය කියලා ඒ අයට මහණෙනි මේ ධර්මයේ ලෝකයාට අනුකම්පාවෙන් දේශනා කරන්න කියලා 69ක් ධර්ම ප්‍රචාරයට පිටත් කරලා උන්වහන්සේ උරුවෙල් දනව්වට වැඩම කරලා උරුවෙල් කාශ්‍යප නදී කාශ්‍යප ගයා කාශ්‍යප ඇතුළු තුම්බෑ ජටිලයන් දමනය කරලා රජගහ නුවර වේළුවනේ පිළිගෙන වැඩයි. ඒ අතර මේ නාලක තාපසයන් වහන්සේ උන්වහන්සේ හොයාගෙන හිමාල මහ වනාන්තරයේ මහා කැලේ ඈත දුරක් ගෙවාගෙන යුදුන් 100 ගානක් දුර ගෙවාගෙන එනවා. ඒ එද්දි බුදුරජාණන් වහන්සේ එදා භික්ෂූන් වහන්සේලාට දෙවියන් අහසේ සාධුකාර දෙනවා. මේ සම්බුද්ධ ශාසනයේ එකම වතාවක් ඒ අසීරු ගුණපුරණ ඒ නාලකයන් වහන්සේ ඒ මෝනීය වතපුරන්න බුද්ධ ශාසනයට පැමිණෙනවා කියලා දෙවිවරු සාධකාර දෙන. බුදුරජාණන් වහන්සේ සංඝයාට එදා මහා කරුණාවෙන් ලෝකෙ දිහා බලපු බුදුරජාණන් වහන්සේ දැක්කා.
සංඝයාට දැනුම් දුන්න මහණෙනි අද මෙන්න මේ විදිහට නාලක නම් වූ අසිත මුනිදුන්ගේ බෑනනුවන් වෙච්ච නගනියගේ පුතනුවන් වෙච්ච මේ නාලක ස්වාමීන් වහන්සේ පැමිණෙනවා. බුදුරජාණන් වහන්සේගේ මෝනීය වත අහගෙන මේ සම්බුද්ධ ශාසනයේ මෝනීය වත පුරනවා. එදා බුදුරජාණන් වහන්සේ දකින්න වැඩම කරලා තථාගතයන් වහන්සේ ඉදිරියේ බොහෝම ගෞරවයෙන් සිරිපතුරු නළලෙ තියාගෙන සිරිපා පිරිමදිමින් වන්දනා කරා ස්වාමීනී මම අසිත තාපසයන් වහන්සේගේ නැගණියගේ පුතනුවන්. හසිත මුණුදුන්ගේ නැගණියගේ පුතනුවන් මම නාලක ඔබවහන්සේ වෙනුවෙන් මම පැවිදි වුණේ. ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ ඔබවහන්සේ වෙනුවෙන් බොහෝ කාලෙකට පෙර මම ඔබවහන්සේ වෙනුවෙන් පැවිදි වෙච්ච කෙනෙක්. ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ මට ඒ උතුම් මෝනීය වත ගැන දේශනා කරන සේක්වා කියලා බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලීමක් කරා. ඔබවහන්සේ යම් දිනක මුණ ගැහුණාම මෙන්න මේ විදියට මට විමසන්න කියලා අසිත තාපසයන් වහන්සේ කියලා තිබුණ කියලා බුදුරහාමුදුරන්ගෙන් විමසන. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ වදාලා පිංගතුනි බුද්ධ ශාසනයක එකම එක්කෙනයි මේ මෝනීය වත පුරන්න. බොහොම අමාරු වතක්. මේ මෝනීය වත ගැන සඳහන් වෙන අට කතා ආදී ඒ පොත්පත්වල යම් කිසි කෙනෙක් මේ මෝනීය වත උත්කෘෂ්ට විදිහටම සම්පූර්ණ කරොත් ඒ කෙනා කෙටි කාලයක් මාස 7ක් වගේ කාලයක් තමයි ආවිෂ වින්දනය කරන්න. ඊට වඩා යාට ජීවත්වෙන ලැබෙන්න. හැබැයි ඒ කාලය තුළ උතුම් අරහත්වයට පත්වෙලා පිරිනිවන් පානවා මාස 7ක් ඇතුළත. යම් කෙනෙක් මධ්‍යම ප්‍රමාණයෙන් මේ මෝනීය වත පුරනවන අවුරුදු 7ක් වගේ කාලයක් තම යා ජීවත්වය. ඒ කාලය තුළ උතුම් අරහත්වයට පත්වෙලා පිරිනිවන් පාන. කෙනෙක් ඊටත් අඩු විදිහට මේ මෝනීය වත පුරන්න පටන් ගත්තුත් එයා වසර 16ක් 16 වර්ෂයක් ආයු වින්දනය කරලා මිය පරලොව යනවා. හැබැයි සාමාන්‍ය කෙනෙක් හැටියට නෙමේ උතුම් ධර්මය අවබෝධ කරගත්ත මහරහත්තන් වහන්සේ නමක් හැටියටයි පිරිනිවන් පාන. මේක අමාරුයි. ඒ අමාරු නිසා බුදුරජාණන් වහන්සේ විමසනවා නාලක මේ සම්බුද්ධ ශාසනය එකම එක්කෙනයි මේ මෝනීය වත පුරන්න. ඔබට පුළුවන්ද මේ අසීරු වත දරාගන්න. ඒ වෙලේ කියනවා ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ ඔබවහන්සේ යමක් බුදුමුවින් දේශනා කරනවද ඒ විදිහටම කොපමණ අසීරුණත් මම ඒක දරාගන්නවා. මං ඒ විදිහටම අනුගමනය කරනවා. ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ ඒ උතුම් මෝනීය වත මට දේශනා කරන සේක්වා. දෙවනි වතාවෙත් බුදුරජාණන් වහන්සේ ආයමත් ඇහුවා නාලක මේ මෝනීය වත පුරණ එක ඉතාම අසීරු දෙයක් අමාරු දෙයක්. ඔබට පුළුවන්ද මේ අසීරු මෝනීය වත පුරන්න. දෙවනි වතාවෙත් තථාගත බුදුරජාණන් වහන්සේට වන්දනා කරගෙන කියා හිටියා ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ අසීරු ඒ අමාරුයි කියන මෝනීය වත මම බොහෝම ගෞරවයෙන් මේ සම්බුද්ධ ශාසනය පුරන්න කැමති. තථාගතයන් වහන්සේ මට මේ මෝනීය වත දේශනා කරන සේක්වා. පිංගතුනි මහා කාරුණික බුදුරජාණන් වහන්සේ තුන්වෙනි වතාවෙත් විමසනවා. නාලක මේක බොහොම අමාරු වතක්. මේ සම්බුද්ධ ශාසනයම එකම එක්කෙනයි මේ මෝනීය වත පුරන් ඔබට පුළුවන්ද මේ අසීරු වත දරාගන්න. ස්වාමීනී භාග්‍යවතුන් වහන්සේ තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ අසීරු මෝනීය වත මම බොහොම ගෞරවයෙන් මගේ ජීවිත කාලෙ මං ආරක්ෂා කරනවා. ස්වාමීනි මට දේශනා කරන සේක්වා. පිංගතුනි මේ මෝනීය වතේ සඳහන් වෙනවා. ඒ මෝනීය වත පුරණ කෙනෙක් එක දවසකට එක තැනකින් ආහාර ගන්න ආයේ නිවසට හෝ ඒ ප්‍රදේශයට ආයමත් පිණ්ඩපාතේ වඩින්නේ. දිනකට වඩා ඒ ගහක් යට හෝ ගමක ප්‍රදේශයක වැඩ ඉන්නේ. දැන් සාමාන්‍ය කෙනෙකුට මෙතන මට හොඳයි භාවනා කරන්න, මෙතන හොඳයි කුටියක් හදාගන්න, මේ ගල්ලෙන හොඳයි මට කාලයක් වැඩ ඉන්න, මෙතන හොඳයි. එහෙම සිතුවිලි පහළ වෙනවා. නමුත් මේ මෝනීය වත පුරණ භික්ෂුව උන්වහන්සේ එක තැනක එක රැයි වැඩයි. දින දෙකක් වැඩ ඉන්නේ. උන්වහන්සේට මෙතන මට තව දවසක් ඉන්න ඕනෑ කියන සිතුවිල්ලක්වත් ඇතිවෙන්නේ නැහැ කියලා.
තැනින් තැනට යන්නේ නොඇල්මෙන් අතහැරීමෙන්මයි. සිතුවිල්ලකින්වත් ඒ ස්ථානය තුළ වැඩඉන්න ඕනෑ කියලා සිතුවිල්ලක්කා ඇතිවෙන්නේ. ඊළඟට යම් තැනක පින්න පාති වැඩම කරලා යමක් පාත්තරයට ලැබුණනං ආයතනින් තව දවසක් පින්ඩ පාති වලදන්න ඕන මේ ගමට ආයෙන්න්න ඕන කියල සිතුවිල්ලක් හතුපදින්නේ. ගමෙන් ගමට නගරෙන් නගරයට ප්‍රදේශයෙන් ප්‍රදේශයට වනාන්තරින් වනාන්තරයට. උන්වහන්සේ මේ අසීරු අත දරාගෙන සම්බුද්ධ ශාසනය වෙනුවෙන් උන්වහන්සේ උත්කෘෂ්ට විදිහටම මේ වත පුරනවා කියෙන බුදුරජාණන් වහන්සේගෙන් මේ වත බුදුමුවින් දේශනා කරද්දී සමාදන් වුණ. ඒ වගේ බුදුරජාණන් වහන්සේ මොහොතේ දේශනා කරපු ඒ උතුම් දහම් පද ධාරණය කරගත්ත. ඒ බණහල අවසන් වෙද්දී ආයමත් බුදුරජාණන් වහන්සේගෙන් බණපදයක් අහන්න ඕනෑ කියල සිතුවිල්ලක් ඉපදුන්නෑ කිය. කල්ප ලක්ෂයක් මේ මෝනය වත පුරන්නම පාරමී පුරාගෙන ආපු කෙනා නාලක ස්වාමීන් වහන්සේ. ආයි මට බුදුන් දකින්න තව වතාවක් ලැබේවා කියලව සිතුවිල්ලක් ඇතිවුන්නේ. මට මේ ස්ථානයේ වැඩඉන්න ඕනෑ මන් තව දවසක් මෙතන ඉන්නවා කියලවත් සිතුවිල්ලක් ඇතිවුන්නේ. බුදුරජාණන් වහන්සේගේ සිරිපා වන්දනා කරලා ඒ වත මම දිවිහිමීම් පුරනවා කියලා බොහොම ගෞරවයෙන් පිටත් වුණා. උන්වහන්සේ යම් ගහක් යට වැඩ හිටියන යම් රාට්ටයක් ආය ඊළඟ දවස එතන හිටියන. යම් ගල්ලෙනක යම් ප්‍රදේශයක ගමක වැඩ හිටියනම් ආයි දින දෙකක්ගේ ප්‍රදේශ වැඩ හිටියන. අසීරු විදිහටම උත්කෘෂ්ට විදිහටම මේ වත සම්පූර්ණ කර. උන්වහන්සේට කෙටි කාලයක් තුළම ඒ වත පුරාගෙන අද්දිම එදා බුදුමුවින් ශ්‍රවණය කරපු ධර්මය තමා තුළ වැඩිලා නික්ලේශී උතුම් මහරහතන් වහන්සේ නමක් බවට පත් වුණ. ඒ තමයි නාලක මහරහතන් වහන්සේ. උන්වහන්සේට බොහෝ ආවිශ තිබුන්නෑ මේක බොහොම අමාරු අසීරු වතක් මේ පුරාගෙනයන්. උන්වහන්සේ දවසක් ගල් තලාවක් මත එදා වැඩඉඳලා උන්වහන්සේ භාවනාවෙන් දකිනවා උන්වහන්සේගේ ආයු සංස්කාරගෙවිල් අවසාන පිරිනිවන් පාන්න මට දවස හරි. ඒ වෙලාවෙ උන්වහන්සේ නැගීඉඳල දෑත් නලලට අරගෙන බුදුරජාණන් වහන්සේ වැඩඉන්න මේ දිසාවයි කියලා හඳුනාගෙන ඒ දිසාවට බුදුගුණ සිහි කළ වන්දනා කරලා දෑත් නල්ලෙ තියාගෙනම උන්වහන්සේ පිරිනිවන් පෑවා හිටගෙන වැඳගෙන ඉන්න ඉරියව්වේ. මේ බුද්ධ ශාසනය හරි මාසිරිමත් මහරහතන් වහන්සේනවා. ඒ ගල් තලාව ගලකට හේත්තු වෙලා බුදුරජාණන් වහන්සේ වැඩඉන්න දිසාවට හැරිලා දෑත් නලලෙ තියාගෙන බුදුගුණ සිහි කළ වන්දනා කරලා ඒ වැඳගෙන ඉන්න ඉරියව්වෙම උන්වහන්සේ පිරිනිවන් පැව. මේ සම්බුද්ධ ශාසනය අසීරු වත දරපු මෝනීය වතපුරපු නාලක මහරහතන් වහන්සේ පිරිනිවන් පාදි මහපොළොව සෙලවුණා. දෙවිවරු පවායේ ගුණේට අහසේ සාධකාර දෙනු. බුදුරජාණන් වහන්සේට දැනුණා නාලක මහරහතන් වහන්සේ පිරිනිවන් පෑව. ඒ නිසයි මහපොළොව සෙලවුණේ. බුදුරජාණන් වහන්සේ සංඝය ආමතලක් කියනවා මහණෙනි මේ සම්බුද්ධ ශාසනය අසීරු වත දැරූ ඒ නාලක මහරහතන් වහන්සේ මේ දැන් පිරිනිවන් පෑව. අපි යන් කියව. තථාගතයන් වහන්සේ සංඝයා එකතු කරගෙන ඒ ගල් තලාව ළඟට වැඩම කරා. උන්වහන්සේ හිටගෙන ඉන්න ඉරියව්වෙන්ම බුදුරජාණන් වහන්සේ වැඩඉන්න දිසාවට වන්දනා කරගෙන පිරිනිවන් පාපු උන්වහන්සේගේ ශ්‍රී දේහය බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි මේ නාලක මහරහතන් වහන්සේගේ මේ ශ්‍රී දේහය චිතකයක තැම්පත් කළ ආදාහනය කරලා ඒ උන්වහන්සේගේ උත්තම ධාතුන් වහන්සේලා මහරහත් ධාතුන් වහන්සේලා තැම්පත් කරලා චෛත්‍යයක් ඉදි කරත් දෙව්මිනිස් ලෝකයාට වන්දනා කළ පින් රැස් කරගන්න පුළුව. එදා බුදුරජාණන් වහන්සේගේ උපදෙස් පරිදි ඒ උතුම් නාලක මහරහතන් වහන්සේගේ ශ්‍රී දේහය ආදාහනය කළ ධාතුන් වහන්සේලා තැම්පත් කළ චෛත්‍යයේදි කර. බලන්න මේ සම්බුද්ධ ශාසනයේ වැඩ සිටිය උතුම් මහරහතන් වහන්සේලාගේ ගුණදිහා හිතාගන්නවත් පුළුවන්ද කියලා. එවැනි අසීරු වතවල් පුරපු මේ සම්බුද්ධ ශාසනයේ නිවන් දකින්න ඒ තරම් අසීරු වතක් පුරන්න මෝන කියල එකක් කොහෙවත් නෑ. බුද්ධ ශාසනයටම එකම එක්කෙනයි ඒ වත පුරන්නේ. හැබැයි
අන්න අයට අනුග්‍රහ පිණිස ඒ වෙනුවෙන්ම පාරමී පුරාගෙන නවා. දැන් බලන්න දූතාංග ධර්මත් ඒ වගේ. සමහර භික්‍ෂූන් වහන්සේලා අන්න අයට අනුග්‍රහ පිණිස තමයි ඒ දූතාංග දරාගන්න. පිංහතුනේ අපේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ බුදු වෙලත් කල්පනා කරා. තථාගතයන් වහන්සේ අන්න අයට අනුග්‍රහ පිණිස මහා පාංසකුල චීවරයක් දරන්න ඕන කියලා කල්පනා කරා. උන්වහන්සේ බුදු වෙලා උන්වහන්සේගේ අරමුණ ඉෂ්ට වෙලා. හැබැයි උන්වහන්සේ කල්පනා කරා රජවරු සිටුවරු වටිනා සිවුරු පිරිකර පූජා කරා සංඝයාට අනුග්‍රහ පිණිස මම පාංසකුල චීවරයක් දැරිය යුතුයි. එදා බුදුරජාණන් වහන්සේ මහා කරුණා සමාපත්තියෙන් ලෝක දිහා බලලා ඒ අධිෂ්ඨානයෙන් ඊට දින කීපයකට පෙර රජගහනුවර පුන්නා කියලා දාසියක් මිය ගිහිල්ල ඒ දාසියගේ මෘත ශරීරේ මැරිච්චාර මලකුණ සුදු රෙදි කඩක ඔතලා අමු සොහොනකට ගිහින් දාලා තිබුණ. දැන් අර මලකුණ කුණු වෙලා යන බුදුරජාණන් වහන්සේ අර අමු සොහෝනට වැඩම කළ මහා වනාන්තරේ අර මලකුණ ඔතල දාලා තිබිච්ච මේ පාංසකූල රෙදිකඩ ශ්‍රී හස්තයෙන් අල්ලලා ගන්නකොට මහපොලෝ ගිගුරුන් දෙමින් කම්පාවෙනවා. තිඹක් පනුව පිරිලා හිටිය කියලා සඳහන් වෙනවා. ඒ රෙදි කඩේ ශ්‍රී හස්තයෙන් එකින් එක අර පනුවන් ඉවත් කරලා මේ රෙදි කඩ පිරිසිදු කරගත යුතුයි කියලා හිතනකොටම සක්‍ර දෙවියම් පොකුණක් මවනො එතන. මේ සිදුවීමේදි දෙවිවරු අහසේ සාධකාරදිදී මේ බුදු කෙනෙක් අනාගත බුද්ධ ශාසනයක සියලු දෙනාට අනුග්‍රහ පිණිස මහපොලෝ පවා කම්පාවෙන උතුම් මහා පාංසකුල චීවරයක් දරන්න මේ හසෝදානන්වෙන් සක්‍ර දෙවියම් මවපු මේ පැම් පොකුණෙන් ඒ චීවරයේ පිරිසිදු කරගෙන සෝදගෙන තථාගත බුදුරජාණන් වහන්සේ රෙදි කඩාරගෙන පැමිණිලා සිවුරක් කරලා පණුපෝල මහල සකස් කරලා මේ මහා පාංසකුල චීවරය දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් යුක්ත බුදු කෙනෙකුගේ සම්බුදු සිරුරට පොරවගරනිද්දි ඒ සිවුර පොරවද්දී දෙවනි වතාවට මහපොලොව කම්පා වුණා. චීවරයක් නිසා දෙවතාවක් මහපොලොව කම්පා වුණා. බුදු කෙනෙක් මේ මහා පාංසකුල චීවරයක් දරන්නේ මළමිනියක් කොතල තිබ්බ පනුව පිරිච්ච රෙදි කඩකින් මේ සකස් කරගත්ත සිවුරක් බුදු සිවුරකට මේ පොරෝගන්න. පිංහතුනයේ මහා පාසුකුල සිවුර තමයි කාලෙකට පස්සේ මහා කාශ්‍යප මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ල ගන්නවා. ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ ඔබවහන්සේ දැන් බොහෝ වයෝවෘතයි. ඔය මහා පාසකුල චීවරයේ තථාගතයන් වහන්සේට ගොරෝසුයි බොහොම රළුයි බොහොම බරයි. ස්වාමීනී මගේ සිවුර පිළිගෙන ඔබවහන්සේ දරාගෙන ඉන්න මේ මහා පාසකුල චීවරයේ මට ලබා දෙන සේක්වා කියලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඉල්ලීමක් කරා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේ ඇඳගෙන හිටිය මහා පාංසකුල චීවරය ගලවලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ අතට දීලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ දෙපට සිවුර බුදුරජාණන් වහන්සේ පොරෝගත්තා. සිවුරු මාරු කරගෙන පොරෝනකොට තුන්වෙනි වතාවටත් මහපොලොව කම්පාවට පත් වනාකින්. පිංහතුනි චීවරයක් නිසා තුන් වතාවක් මහපොලොව කම්පාවට පත්වෙන. ඒ උතුම් මහා පාසකුල චීවරයේ දරාගෙනයි අදටත් මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ ශ්‍රී දේහය උන්වහන්සේ පිරිනිවන් පාපු. ඒ ගුරුපායි කඳු මුදුනේ ගල් විශාල ගල් පරවත 3ක් මැද්දේ අදටත් වැඩ සිටිනවා කියලා අපේ ධර්ම ඉතිහාස පොත්පත්වල සඳහන් වේ. එහෙමනම් පිංහතුනේ මේ සම්බුද්ධ ශාසනය තුළ බොහෝ ශ්‍රාවකයන් බුදුරජාණන් වහන්සේලා පවා ඒ උතුම් ගුණ පිරුවේ අනාගත සංඝයාට මේ ශාසනය අනිත් අයට අනුග්‍රහයක් වසේ. ඒ නිසා මේ සම්බුද්ධ ශාසනය තුළ එවැනි උතුම් ගුණපුරපු ඒ ආර්යන් වහන්සේලාගේ පිරිච්ච සම්බුද්ධ ශාසනයක අපටත් ඒ බණහලා බුදුන් සරණයන්න වාසනාවක් ලැබුණු. අපිටත් එවැනි උතුම් බුදු කෙනෙකුගේ බුදුමුවින් දේශනා කරපු බණපද අහලා හිත පහදවාගෙන ධර්මය සරණයන්න වාසනාව ලැබුණ.
මේ සම්බුද්ධ ශාසනය තුළ අග්‍රශ්‍රාවකයන් වහන්සේ අසූ මහා ශ්‍රාවකයන් වහන්සේලාදී. ඒ උත්තම ගුණයන්ගේ යුක්ත මහරහත්තන් වහන්සේලා හිත පහදවාගෙන සරණයන් අපිට වාසනාව ලැබුණ. ඒ නිසා මේ තුනුරුවන් ලාබේ තිසරණය පිහිටනවා ගැන ලේසි දෙයක් නෙමේ පින්වත. ඒ තුළ සද්ධාව බලවත් කරගන්න. ඔබ යම් දවසක සෝවාන් පලයට පත්වෙනවද බුද්ධය අවිච්චා ප්‍රසාධය අර සද්ධාව ඇතිකරගත්ත බුදුරජාණන් වහන්සේ ගැන සද්ධාවම අච්චල සද්ධාවක් බවට පත්වෙන. ධම්මේ අවිච්චා ප්‍රසාධී ධර්මය ගැනේ සද්ධාව අචල සද්ධාවක් බවට පත්වෙන. සංගේ අවිච්චා ප්‍රසාධ සංඝයා ගැන අච්චර සද්ධාවක් ඇතිවෙන. ආර්ය කාන්ත සීලේ තමන්ගේ සීලේ ආර්ය කාන්ත සීලයක් දිවිහිමියෙන් සික්ෂාපද කඩ නොවී රැකෙන උතුම් සීලයක් බවට පත්වෙන. එහෙමනම් පින්වතුනේ මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ ඒ උතුම් ගුණපුරණ බුදුරජාණන් වහන්සේගේ සිව්වනක් ශ්‍රාවකයන් අතර සමහරලාට ඔබ මේ බණහන ඔබ පැවිදි කෙනෙක් නම් භික්ෂුවක් නම් භික්ෂුණියක් නම් එහෙම නැත්නම් ගිහි ශ්‍රාවකයන් අතර උපාසකයෙක් හෝ උපාසිකා මේ සිව්වනක් ශ්‍රාවකයන්ගේ කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ මේ බුද්ධ ශාසනය උතුම් ලාභේ ලබපු බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක දරුවෙක්.